අරන් හිටියේ. එහෙනම් ඔහොම පොඩ්ඩක් නැගිටින්නකෝ. ආ. දැන් කුස්සියට යන්නකෝ පොඩ්ඩක්. හරි කුස්සියේ ඉන්නේ. ඔතන මේසෙ උඩ ගිනි පෙට්ටියක් ඇති. ඒක ගන්නකෝ. ගිනි පෙට්ටියක්. ආ තියෙනවා. දැන් ඕක පොඩ්ඩක් පත්තු කරන්නකෝ. ඇයි ඒ? පත්තු කරන්නකෝ. ආ පත්තු වෙනවා. ආ එහෙනම් කමක් නෑ. මම මේ ගෑස් එක ඔෆ් කරලාද කියලා බැලුවේ. ආ. ඈ? This is the end.